ඔයාලට කියලා දෙන්න අවන්නේ කොහොමද YouTube එකට thumbnail එකක් හදන්නේ කියන එක. ඉතින් මම කීප දෙනෙක් මගෙන් අහලා තිබුණා මට privately call කරලා මම ඇහුවා අයියේ thumbnail එකක් හදන්නට කියලා දෙන්න YouTube එකට. අපි videos upload කරාට අපිට thumbnail එකක් හොඳට හදාගන්න බැරි වුණා. ඒ වගේ දේවල්. ඉතින් මම ඔයාලා වෙනුවෙන් අදගෙන ආවා thumbnail එක හරි සරලව thumbnail එකක් කොහොමද හදන්නේ කියන එක. ඊට පස්සේ අපිට මෙහෙම YouTube වල අපිට කියලා තියෙන මේ වගේ rules ටිකක් දීලා දෙනවා 2021 අප්ඩේට් එකේදී. එයාලා කියනවා image size එක. ඒ කියන්නේ thumbnail එකට upload කරන image size එක pixel වලින් නම් 1780යි 720යි කියන ප්‍රමාණයට හදන්න. ඊට වඩා වැඩියෙන් හදන්න එපා. ඊට පස්සේ minimum pixel එක ඒගොල්ලෝ කියනවා resolution වලින් 640යි. ඊට වඩා වැඩියෙන් දාන්න එපා. recommend කරලා තියෙන ඒගොල්ලෝ ratio එක 16යි 9යි කියලා. ඒක නතරත් නැහැ වැඩිය. ඊට පස්සේ maximum file size එක megabyte 2කට වඩා අඩු වෙන්න කියලා තියෙනවා. ඒ කියන්නේ අපි කියන්නේ අපි වචනෙන් කියනවා memory photo එක memory කොච්චරද කියලා අපි අහන්නේ. වගේ memory megabyte 2කට වඩා අඩු වෙන්න ඕන කියලා තියෙනවා. වැඩි වුණොත් upload කරන්න දෙන්නේ නැහැ. ඊට පස්සේ ඒ වගේම තමයි output file එක කියන්නේ photo එක මොකද JPG එකක්ද GIF එකක්ද BMP අන්න ඒ වගේ ඒගොල්ලෝ දීලා තියෙන එකට JPG වලින් පුළුවන් GIF වලින් පුළුවන් BMP PNG කියන දෙකෙනුත් පුළුවන්. අන්න ඒ format හතරෙන් තමයි හදන්න කියලා තියෙන්නේ. ඉතින් අපි දැන් මේගොල්ලෝ කියන විදිහට new document එකක් අරගමු. new document එක අරගන්න මේ විදිහට pixel වලින් 780යි 720යි resolution එක 640ක් දීලා තියෙනවා. මම 600ෙන් හදනවා. right अब මේ විදිහට මේ image එක sorry මම මුලින් කියන්න මෙතන මේ move tool එක tool palette එකේ මුල්ම tool එක අරගෙන move tool එක අරගෙන ඇදලා දාන්න right ඇදලා දැම්මම පස්සේ මේ විදිහට අපි මේක fit කරගන්නවා මම දැන් හදපු ගණන් ෆොටෝ එකත් හරි ඒ ගන්නට මේ සෙට් වෙලා තින්නේ ඉතින් අපි අනිත් එක thumbnail එකක් හදද්දි ගොඩක් අය බලනවා අපේ වීඩියෝස් බලන කට්ටිය ඒ වීඩියෝස් බලන කට්ටිය ගෑස් ටැග් කරලා අල්ල ගන්න ඕන අපි දැන් එයාලා මාක් කරලා සර්ච් කරා නම් ඒකට අපේ හෙඩ්ලයින් එක හරි නම් අපිට සෙට් වුණා නම් ඊට පස්සේ ටැග් ගාලා බාටම පේන්නේ ඔයාලට වීඩියෝ සෙට් එකක් කොහොම පේනවා thumbnail ටිකක් මේ thumbnail එක තමයි මුලින්ම පේන්නේ ඒක හැට වදින විදිහට තියෙන්න ඕන ටැග් ගාලා ඊට පස්සේ තමයි හෙඩ් එක හැට වදින ඊට පස්සේ බලන්න කීවල ටැග් ගාලා මේක කලර්ෆුල් න ටැග් ගාලා හැට වදිනවා ඒක ඉක්මනට කියව බලන්න මොකද්ද කියලා හෙඩ්ලයින් එක නම් ඒ වෙලේ ප්ලේ කරනවා. ඒක තමයි ඇත්තටම වෙන්නේ. අර සමහරු කියන වගේ වැල්ලට ආරන් දේවල් නැහැ. බොහොම සරල දෙයයි. හරි අපි මේක ටයිප් කරමු. හෙඩර් එක white color එක අරගන්න මම typing tool එක අරගෙන font එකක් වල දාගන්න font size එකක් දාගන්න. දාගෙන මම දානවා business card in Photoshop. මේ විදිහට දැන් මෙතනට මේක arrange කරගන්න Photoshop කියන එක business card මේක අපිට දාන්න පුළුවන් නම් how to create කියලා ඉස්සරහින් how to create a business card how to create එකේ මම පොඩියට දානවා මේ විදිහට ඒක වැඩි highlight වෙන දෙයක් නැහැ business card කියන එක මම ලොකු කරනවා සාමාන්‍ය ප්‍රමාණයකට මේ විදිහට ඊට පස්සේ අපිට මේක කාලය ගතවත් වෙනවා කාලය ගතවත් වෙන්න මෙතනින් Windows වලට ගිහිල්ලා මුලින්ම අරගන්න layers කියන එක layers කියන මේ palette එක ඔයාලට පෙන්නාවේ ඒක දිනවා අපි type කරපුවම business card දාපු layer එක විදිහට දිනවා අපි business card කියන එක උඩ අකුරු ටිකට පොඩ්ඩක් එහාට එන්න double click කරනවා ඊට ඔයාලට මෙතනින් එනවා blend in option කියලා layer style එක එතන මෙතනින් ඔයාලට ගන්න බැරි වුණොත් ඔයාලට මෙහෙම මෙතනක් තියෙනවා මෙතන layer කිය උඩම තියෙනවා file edit image කියන එකේ layer කියන දනම layer style කියලා මෙතනටත් තියෙන එක blend in option කියලා ඒකෙනු මේ විදිහට මෙතන පුළුවන් කලර් එක වෙනස් කරන්න මේ අකුරු මෙන්න විදිහට yellow කලර් එක හොඳයි මට ඒක සෙට් වෙච්ච ගමන් මම ඒක ගන්නවා how to create කියන එක ඊට පස්සේ Photoshop මෙහෙමයි තව ඔයාලට logo එකක් මොකක් කර තියෙනවා නම් logo එකක් දාගන්න පුළුවන් මම දැන් ටිකක් මේ තියෙන logo එකක් දාන්නම් right මම දැන් මේ logo එක මගේ logo එක කියලා හිතාගෙන මම දානවා මේක මගේ ගන්න නෙවෙයි මම Google වලින් ගන්නපු එක මේක වලට දාන්න පුළුවන් තැන් ගොඩක් තියෙනවා ඕන තැනකට දාන්න මේ වගේ ටක් ගාලා පේන තැනකට ඊපස්සේ how to create මම මෙතනට මේ විදිහට මම මේ layer select කරගන්නවා select කරගෙන ඉවරලා
මෙතනින් ගන්න දෙවෙනි ටූල් එක අරගෙන ඉවරලා මෙතන දෙවෙනි ටූල් එකේ තියෙන පළවෙනි එක රෙක්ටැන්ගල් ටූල් එක අරගෙන මෙහෙම බොක්ස් එකක් ගහනවා. බොක්ස් එකක් ගහලා මේකට මම නිව් ලේ එකක් ගන්න ඕනේ මෙතන යටින් ලේබල් එකට යටින් නිව් ලේ එකක් අරගන්නවා. ලේ එකක් මේ සෙට් කරනවා. ඒක නම් පේන් බකට් එක අරගෙන මෙතන පේන් බකට් එක අරගෙන මෙතනින් කලර් එකක් ෆිල් කරලා මොකක් හරි කලර් එකක් මේකට සෙට් වෙන එකක් මම ඩාර්ක් බ්ලූ මාර ගන්නවා මෙහෙම. ඒක ෆිල් කරගන්නවා. ෆිල් කරගෙන ඉන්න සිලෙක්ෂන් එක අයින් කරනවා මෙහෙම. සිලෙක්ට් වල ඩීසිලෙක්ට් වලට ගිහලා සිලෙක්ෂන් එක අයින් කරනවා. ඊළඟ මෙතන ඉරේසර් ටූල් එක අරගෙන ඉරේසර් ටූල් එක අරගෙන ඉවරලා මෙතනින් බ්‍රෂ් එකේ සයිස් එක අපිට ලොකු පොඩි කරගන්න පුළුවන්. ඒක ලොකු කරලා අරගෙන මම මේ පැත්තෙන් ඩිලීට් කරනවා ඉස්සෙල්ලා ඉරේස් කරනවා. ඉරේස් කළා මේ ලේයර් එකේ ඔපැසිටි එක මම මෙතනින් අඩු කරනවා. මේ පොඩ සංකීර්ණ දෙයක් හරියට බලලා ඉගෙන ගන්න. මම ඔයාලට තව ලස්සන කරගන්න ක්‍රමයක් තමයි මේ කියලා දෙන්නේ. මේ විදිහට ඔපැසිටි අඩු කරගන්න පුළුවන්. හරි. how to create කියන එක දැන් වෙනම highlight වුණා එක. in Photoshop කියන එක මම ඒව එකක් මේ දානවා. මෙන්න මේ layer select කරලා ආයෙත් මේ විදිහට box එකක් ගහලා ඒක නම් දිගටම උනත් දාන්න පුළුවන් මේ විදිහට. ඒකට new layer එකක් අරගෙන paint bucket එක අරන් color එකක් fill කරනවා. මේ විදිහට ඊට select වල selection එක අයින් කරන reselect වලින් opacity එක අඩු කරනවා මෙහෙම. අපිට ඕන ගන්නට. මේ විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ අන්තිම ෆොන්ට් එක. ෆොන්ට් එක ඊට පස්සේ වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට මම ඉතින් 60 වදින ෆොන්ට් එකක්. ටිකක් ගණකම් ෆොන්ට් එකක් මම දානවා ටක් ගාලා highlight වෙන විදිහට. ඒ දාලා මේකේ අකුරු ටිකයි layers අරගන්න මෙතනින් මම layers අරගෙන අකුරු ටිකට ආඩිය highlight වෙන shadow එකක් දාන්න drop shadow වලින් shadow එකක් දාන්න. ඊට පස්සේ stroke වලට ගිහිල්ලා මේ විදිහට stroke එකක් වුණා දාන්න පුළුවන්. ඒක color එකක් ගන්න පුළුවන් කැමති නම් මේ විදිහට මේක outside වලට දාන්න. මෙතනින් outside කියන එකට දාන්න. දාලා size එක මෙහෙම stroke එකේ outside දැන් color select කරලා okay කරන්න. right ඒක එහෙම තමයි ටග් ගාලා යකුටි highlight කරගන්න. දැන් ඒක මට මම දැන් ඇහැට දැක්ක ගමන් ටග් ගාලා ඒක read කරන්න පුළුවන් කියවන්න පුළුවන්. ඊට how to create කියන එකටත් ඒ වගේම shadow එකක් දෙනවා. double click කරලා මෙතන drop shadow කියලා shadow එකක් දෙනවා. right enter කරාම හරි. right ඉතින් යාළුවෝ ඔහොම තමයි අපි YouTube එකට thumbnail එක design කරන්නේ. තව ඔයාලට මේ දේ මේකේ thumbnail එකේදී අපිට කියලා දෙන්න බැරි වෙච්ච දෙයක් ගැන ඔයාලට දැනගන්න අවශ්‍ය දෙයක් තිබුණා නම් මොකක් හරි මට image එකත් එක්ක ඒවලා හරි කමෙන්ට් කරන්න මම ඒකට ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඒ වැඩේ කරන්න කියන එක. ඉතින් මගේ channel එක subscribe කරන්න. ඔයාලට මේ වීඩියෝ වැදගත් වෙනවා නම් Photoshop වලින් කරන දේ වැදගත් වෙනවා නම් මට මේ කියන්නේ ඔයාලට අවශ්‍ය කරන දේවල් මම ඒ වීඩියෝ වලින් ඉදිරිපත් කරන්න. මගේ channel එක ඔයාලට වැදගත් වෙනවා කියලා හිතනවා මේ වීඩියෝ වැදගත් වෙනවා කියලා හිතනවා නම් මගේ channel එක subscribe කරන්න. සංජය වෙලගෙදර මගේ channel එකේ නම. ඊට පස්සේ subscribe කරලා ඉතින් ඉස්සරහින් තියෙන bell icon click කරන්න. click කරොත් ඔයාලට මම මොකක් හරි වීඩියෝ එකක් upload කරාම Photoshop සම්බන්ධ වීඩියෝ එකක් upload කරාම ඔයාලට ටග් ගන්න notify වෙනවා මම මේ වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් ඊට පස්සේ. ඉතින් යාළුවනේ සුබ දවසක් ඔයාලා හැමෝටම. Thank you.